Hi, welcome to my channel. ඔන්න මම හිතුවා මගේ චැනල් එකට ෂෝට් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා කියලා මෙමරි එකක් විදිහට. මේක අපි බුකරස්ට් ඕල්ඩ් ටවුන් එකේ කරපු ෆොටෝ ෂූට් එකක්. මේක අපි කරේ ඇත්තටම අපේ වෙඩින් එකත් ළඟ ළඟම එනවා. ඒ නිසා වෙනසකටත් එක්ක රුමේනියාවේ ෂූට් එකක් කරන්න හිතුවා. මේ ෂූට් එක අපි කරේ 2025 නොවැම්බර් පළවෙනිදා. මේ දවස් ටිකක් සීතල වැඩි. ඒ නිසා අපි මේ ෂූට් එක ඉක්මනට කරා. එළිය සීතලත් නිසා. අපි ගොඩක් කලින් ඉඳලා මේ ෂූට් එක කරමු කියලා ප්ලෑන් කර කර හිටියා. නමුත් තියෙන කාර්යබහුලත්වයත් නිසා නොවැම්බර් මාසෙ වෙනකන් ඉන්න වුණා. කොහොම වුණත් අවසානයේදී අපි ලස්සනට ෆොටෝ ෂූට් එක කරා කියලා මම හිතනවා. ෆොටෝග්‍රැෆර් ගැන කියනවා නම් ඇත්තටම එයා හොඳයි. එයාගේ වැඩ ගොඩක් කොලිටි, ගොඩක් රුමේනියාවේ ඉවෙන්ට්ස් කරලා තියෙනවා, වෙඩින් ෂූට් කරලා තියෙනවා, කැෂුවල් ෂූට්, එතකොට බර්ත්ඩේ ෂූට්, ඒ හැමදේම කරලා තියෙනවා. ඇත්තටම හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. අපේ ලංකාවේ කෙනෙක් නිසා සහ එයාගේ වැඩ අතින් ගත්තත් ඒ හැමදේම පර්ෆෙක්ට්. එහෙනම් මං මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මගේ වීඩියෝ එක බැලුවට ගොඩාක් thank you. ඒ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. බයි.